Adobe ආයතනයේ මීට අවුරුද්දකට විතර කලින් හඳුන්වලා දුන්නා Adobe Express කියලා වෙනම වෙබ්සයිට් එකක්. මේක නිකන් Canva වෙබ්සයිට් එක වගේම තමයි. ඉතින් මේ ළඟදී generative fill වගේ දේවල් අප්ඩේට් වෙද්දි මේ වෙබ්සයිට් එකත් අප්ඩේට් වුණා. ඉතින් බලමු අපි ක්‍රියේටර්ස්ලා විදිහට මොනවද මේකෙන් කරගන්න පුළුවන්. මේකේ අලුත් වෙච්ච දේවල් මොනවද AI improve වෙලා තියෙනවා කියලා කියනවා. අපි ඒක බලමු. අපි යමු එහෙනම් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මට වැදගත් දෙයක් කියන්න තියෙනවා. මීට කලින් ඔයගොල්ලෝ මගෙන් ඉල්ලලා තිබු Photoshop ගන්න වීඩියෝ එකක් කරන්න කියලා. ඒ වීඩියෝ එක මම කරා. ඒකටත් මට community guideline strike එකක් වැදුණා. ඊට පස්සේ මම කිව්වා neural filters ගැන මම වීඩියෝ එකක් කරන්නම් කියලා. ඒකටත් වැදුණා. ඉතින් මට සතියක් විතර වීඩියෝස් දාගන්න බැරි වුණා ඒ හින්දා. ඉතින් මට මේ වීඩියෝස් ටික කරන්න වෙන්නේ නැහැ. ඒ ගැන මම කියන්න ඕනි. හරි. අපි යමු වීඩියෝ එකට එහෙනම්. අපිට Adobe Express එකට යන්න පුළුවන් ක්‍රම දෙකකට. එක්ක ඔයාගේ Creative Cloud install කරලා තියෙනවා නම් ඔයාට පුළුවන් Creative Cloud වල තියෙන Adobe Express කියලා. එහෙම නැත්නම් ඔයාට වෙනම Adobe website එකට යන්නත් පුළුවන්. ඒගොල්ලෝගේ YouTube channel එකේ දාලා තියෙනවා express.adobe.com කියලා. එහෙම යන්නත් පුළුවන්. නැත්නම් බලන්න Adobe කියලා search කරලා ඒගොල්ලෝගේ website එකට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් මෙතන creativity and design tab එකේ තියෙනවා බලා ගන්න පුළුවන් Adobe Express කියලා. එහෙම නැත්නම් ඔයාලට මෙතන search bar එක තියෙනවා. ඒකෙන් search කරලා ගන්නත් පුළුවන්. කොහොම හරි මේ Adobe Express එකට යන්න. හරි අපි ඉස්සෙල්ලාම get Adobe Express free කියන එකට යමු. ඉතින් ඇත්තටම කිව්වොත් මේක Canva website එක පාවිච්චි කරලා තියෙනවා නම් ඔයගොල්ලෝ ඒකේ තියෙන ඒවාම තමයි ගොඩක් තියෙන්නේ. මම ඉන්ටර්ෆේස් එක ගැන පොඩි හැඳින්වීමක් කරන්නම්. Adobe Express වෙබ්සයිට් එකට ආපුවාම මෙහෙම තමයි පෙන්වන්නේ. අපිට පුළුවන් මේගොල්ලෝගේ තියෙන ප්‍රීමියම් version එකක් ඒක ගන්නත් පුළුවන්. මෙතන දකුණු පැත්තේ උඩ තියෙනවා බලා ගන්න පුළුවන්. අපි මොකක් හරි ක්‍රියේට් කරනවා නම් ඒ ගැන අයිඩියා එකක් අපිට තියෙන්න ඕනේ. අපි ෆොටෝ එකක් එඩිට් කරන්න හදනවාද, වීඩියෝ එකක් එඩිට් කරන්න හදනවාද, මොකක් හරි ඩොකියුමන්ට් එකක් හෝ මේගොල්ලෝගේ තියෙන මේ generative AI features use කරනවාද කියන එක. ඉතින් පළවෙනියටම තියෙනවා මෙතන welcome to කියලා ඔයගොල්ලෝගේ නම ඇති what do you want to make කියලා අපෙන් අහනවා. ඉතින් ඒගොල්ලෝ අපිට දීලා තියෙනවා social media posts හදන්නද, වීඩියෝද, ෆොටෝද, ඩොකියුමන්ට්ස් ඒ වගේ දේවල් හදන්න වෙනම කැටගරි විදිහට වෙන් කරලා තියෙනවා. අපි හදන content වලට අදාළ නිකන් template වගේක් දීලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න පුළුවන්. අපිට logo designing එහෙමයි. Facebook post එකක් හදනවද, Instagram post එකක් හදනවද, story එකක්ද, TikTok වීඩියෝ එකක්ද. ඉතින් මේ sizes ටික දීලා තියෙනවා මෙතන. ඒ වගේම තව ටිකක් පහළට ගියාම අපිට පුළුවන් මෙතන generative AI වලින් දීලා තියෙන features වගේක් අපිට බලා ගන්න පුළුවන්. text to image තියෙනවා, generative fill තියෙනවා, text to template තියෙනවා, text to effect තියෙනවා. ඉතින් මම මේ ගොඩක් මාස එකක් තමයි text to effect මේ ගැන මම ඉස්සරහට වීඩියෝ එකක් කරන්න. ඊට පස්සේ තමයි අපිට වැදගත්ම දේවල් ටිකක් තියෙනවා. මෙතන මේ ඔක්කොම free පාවිච්චි කරන්න පුළුවන්. මේ යට section එකේ තියෙන ඒවා මේ ගොඩක් දේවල් free තමයි දෙන්නේ. ඒ වුණාට මම පොඩි දෙයක් කියන්න ඕනි. generative fill පාවිච්චි කරද්දී Adobe ආයතනයේ කියලා තියෙනවා ඒකට වෙනම machine cost එකක් යනවා කියලා. ඒ කියන්නේ machine ඒගොල්ලෝගේ use වෙනවා කියලා. ඉතින් ඒක හින්දා ඒගොල්ලෝ limit කරනවා කියලා තිබුණා generative fill. ඉතින් ඒක limit කරලා තිබුණා Photoshop වලටත් එහෙමයි. මෙතන මේ Adobe Express site එකට ආපුවාම අපේ ෆයිල් එක ඇතුලේ බලා ගන්න පුළුවන් generative credits කියලා වර්ගයක කෝඩ බලා ගන්න පුළුවන්. ඉතින් මට 22යි තියෙන්නේ. Photoshop වලටත් මෙහෙමයි. අපි free trial එක පාවිච්චි කරලා ඉවරනට පස්සේ credit වෙනවා buy කරන්න system එකක් මොකක් හරි තියෙනවා. ඉතින් මේ 22යි තියෙන්නේ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝත් එහෙම ඇති බලන්න. මම මේකේ වම් පැත්ත ගැන කතා කරන්නම්. අපිට කස්ටම් මොනවා හරි ක්‍රියේට් කරගන්න ඕන නම් මෙතන sizes ටික තියෙනවා මෙතනම. අපි මීට කලින් browse කරපු දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම schedule එකකට අප්ලෝඩ් කරනවා නම් අපිට එහෙම කරගන්නත් පුළුවන්. ඒ වගේම තව මේකේ ටියුටෝරියල් එහෙමත් තියෙනවා learn කියන එකේ. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට YouTube thumbnail එකක් ක්‍රියේට් කරලා පෙන්නන්නම්. මෙතන මේ තියෙනවා YouTube thumbnail කියලා. ඒකේ size එකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තව ස්පෙෂල් දේවල් ටිකක් තියෙනවා. ඒක තමයි මෙතන create from scratch කියලා තියෙනවා. ඉතින් ඔයාට හිතලා දෙයක් create කරන්න. ඒ වගේම මෙතන browse template කියලා තියෙනවා. ඉතින් template මේකට වෙනම තියෙනවා. ඉතින් ඒ සමහර ඒවා free සමහර ඒවා free නෙවෙයි. අපි මෙතන මේ template වලට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට එක කැටගරියට අදාළ template බර ගානක් මෙතන දීලා තියෙනවා. ඉතින් මම මේකේ interface එක ගැන පොඩ්ඩක් කතා කරන්නම්. අපිට වම් පැත්තේ තියෙන බලා ගන්න පුළුවන් වෙනම search bar එකක්.
ඉතින් මේකෙන් අපිට අවශ්‍ය දේවල් සර්ච් කරලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවනේ මෙතන තියෙන වෙනම ටෙම්ප්ලේට් එහෙම දීලා ඒ වුණාට බලා ගන්න පුළුවන් මෙතන අපිට ප්‍රීමියම් වර්ෂන් එක යූස් කරන්න වෙන සමහර දේවල් අපිට පාවිච්චි කරන්න නම් ෆ්‍රී දීලා තියෙන දේවලුත් තියෙනවා. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් අපිට අපේ මීට කලින් අප්ලෝඩ් කරපු දේවල් මේකට වෙනමම දාලා තියෙනවා. ඉතින් මම මීට කලින් try කරලා බැලුවා මෙතන තියෙනවා අපේ අම්මගේ ෆොටෝ එකකුත් තියෙනවා. ඉතින් මම මේක try කරලා බැලුවා මොනවද මේකේ කරන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මෙතන තියෙනවා ටෙම්ප්ලේට් කියලා. අපිට YouTube thumbnail හදනවා නම් මේගොල්ලෝම දීලා තියෙනවා ටෙම්ප්ලේට්ස් වගේක්. ඒවා පාවිච්චි කරන්න පුළුවන්. මෙතන තියෙනවා තව මීඩියා කියලා එකක්. අපිට පුළුවන් අපි හදන ටෙම්ප්ලේට් වලට අදාළ දේවල් මෙතනින් ගන්න. ඒ වගේම වීඩියෝ එකක් හදනවා නම් ඒවා ගන්න, ඔඩියෝ වලට ඕනි ඒවා ගන්න. ඉතින් මේ වගේ මම ඔඩියෝ ගැන නම් හරියටම දන්නේ නැහැ කොපිරයිට් වදිනවද නැද්ද කියලා. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලෝ දන්නවා ටෙක්ස්ට් තියෙනවා. අපිට ටෙක්ස්ට් මොනවා හරි ටයිප් කරගන්න ඕන නම් ඒවා තියෙනවා. මේක වැදගත්ම දේ තමයි අපිට ටෙක්ස්ට් ක්‍රියේට් කරන්න පුළුවන් ජෙනරේටිව් ෆිල් AI වලින් එන අර ටෙක්ස්ට් ක්‍රියේට් කරන ලස්සන ටූල් එකක් කියලා තියෙන. ඒකෙන් අපිට ටෙක්ස්ට් ක්‍රියේට් කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතන එලිමන්ට්ස් කියලා තියෙනවා. අපිට අපි හදන දේට අදාළව එලිමන්ට්ස් අපිට හොයාගන්න පුළුවන් එක දේවල්. මෙතන එක බ්‍රෂ් තියෙනවා, එලිමන්ට් තියෙනවා, ෆ්‍රේම්ස් තියෙනවා. ඒව බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන උඩ බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් වෙනම තියෙනවා. අපිට මේවා කරන්න තියෙන ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා ඩ්‍රොප් කරන එක විතරයි. ඒ වගේම මෙතන ෂේප්ස් තියෙනවා. අපිට මොන හරි ෆොටෝ එකක් දානවා නම් මේ ෂේප් එකක් දාලා දාගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය විදිහට මේක ග්ලිට් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලොන්ට කැමති නම් ෆොටෝස් එහෙම ඔයගොල්ලෝ ෆ්‍රේම්ස් කරනකොට ඉතින් ඔයගොල්ලෝ බලන්න ඒව ටිකක් මෙතන තියෙන add-ons කියලා. ඉතින් මේකෙන් පුළුවන් අපි හදන දේවල් Google Drive එකට එහෙම save වෙන විදිහට හදාගන්න. මේක නිකන් හරියට අපේ browsers වලට එන extension වගේ එකක් තමයි මේකත්. ඉතින් ඔයගොල්ලන්ට premium version එක try කරලා බලන්නත් පුළුවන් මේකේ. මේකේ උඩ බැලුවොත් එහෙම එතනත් මෙතන resize කරන්න නම් premium version එක use කරන්න කියලා තියෙනවා. අපි මේ තියෙන සම්පූර්ණම creation එකේ theme color එක වෙනස් කරන්න පුළුවන්, background color වෙනස් කරන්න පුළුවන්. මෙතන වැදගත් දෙයක් තියෙනවා තමයි මෙතන මේ translate page කියලා තියෙනවා. ඉතින් මේකේ මම බැලුවා සිංහල තියෙනවා කියලා. සිංහල එහෙම නෑ. ඔයගොල්ලෝගේ වෙන ලැන්ග්වේජ් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මෙතන උඩ තියෙන ඒවත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන zoom in zoom out ඉතින් අපිට තව මේ page එක create කරන ගමන් තව page එකක් create කරන්න ඕන නම් එහෙම තියෙනවා. ඒ වගේම තමයි මෙතන layer palette එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. Photoshop වගේම තමයි මෙතන layer palette එකක් අපිට බලා ගන්න පුළුවන්. අපිට තව මේක create කරන ගමන් දේවල් add කරගන්න තමයි මේවා තියෙන්නේ. ඉතින් මම template එකක් අරන් බලන්න. මම මේක delete කරගන්නම්. බලමු අපි. ඉතින් මම ඉස්සර search කරගත්තා තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලන්න මේක free ඒවා තියෙනවා සහ paid කරලා ගන්න පුළුවන් ඒවාත් තියෙනවා. අපි මේවා එකක් add කරලා බලමු. මෙතන තියෙනවා add as page කියලා සහ අපිට create කරන එකට අමතරව තව එකක් මම කිව්වා create කරගන්න පුළුවන් කියලා. එහෙමත් අපිට new file එකක් create කරන්න පුළුවන්. මම මේකට add කරගන්නම්. ඒක බලන්න පුළුවන් අපිට ඔන්න template එක ආවා. වැදගත්ම දේවල් ටික තමයි මේ template එකේ අපිට text වෙනස් කරගන්න පුළුවන්. මේ තියෙන අපි සාමාන්‍ය image වලට ගියොත් මොකක් හරි image එකක් උඩට ගියොත් අපිට දීලා තියෙනවා generative fill free දීලා තියෙන generative fill එකයි background remove කියලා එකක් දීලා තියෙනවා. ඉතින් දැන් මේක නෑ මම ඒක පෙන්නන්න. ඊට පස්සේ අපිට මේකේ opacity එක හදා ගන්න පුළුවන්. blend modes මාරු කරගන්න පුළුවන්. blend modes තුනයි තියෙන්නේ multiply, screen, normal. ඒ වගේම මේකේ angles වෙනස් කරගන්න, effects add කරගන්න එක බලමු. effect add කරගන්න තියෙන color effect තමයි ගොඩක් තියෙන්නේ මෙතන. අපිට අවශ්‍ය color එක. ඒ වගේම තමයි වැදගත් දෙයක් මෙතන adjust කරගන්න පුළුවන් අපිට colors. මේකත් ගොඩක් වැදගත්. animation ඒක මේවා edit වලට යද්දි තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. වැදගත්ම දෙයක් මම කියලා දෙන්නම්. අපි Photoshop පාවිච්චි කරද්දී වැදගත් වෙන දෙයක් තමයි drag කරගෙන ඒක drop කරන එක. ඉතින් මේකටත් ඒක වැඩ කරා මම පෙන්නන්න. ඉතින් මේ මගේ logo එක තියෙන්නේ මම මෙහෙම drag කරගෙන ඇවිල්ලා මෙහෙම drop කරාම මේකට drop වෙනවා. ඒ වගේම මෙතන පොඩි icon එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒකෙන් වෙන්නේ මේකට upload වෙනවා කියන එක පෙන්නන්න. Photoshop වගේම තමයි මේකට drag කරගෙන දාගන්න පුළුවන් අවශ්‍ය දේවල්. ඔයාගේ logos තියෙනවා නම් photos මෙහෙම දාගන්න පුළුවන්. ඉතින් මම මේක අයින් කරලා ඔයගොල්ලන්ට තව එකක් පෙන්නන්නම්. දැන් මම
මේ වගේ එකක් දැම්මොත් මේක වෙනම් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් මේ මෙතනින් අප්ලෝඩ් වෙන එක වෙන්නේ තාම අප්ලෝඩින්. හරි අප්ලෝඩ් වෙලා ඉවරයි. මේක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න අපිට ලේසියෙන් පුළුවන්. මෙතන මේ රිමූව් බෑග්ග්‍රවුන්ඩ් කියලා තියෙනවා. එක ක්ලික් එකෙන් බෑග්ග්‍රවුන්ඩ් එකම රිමූව් වුණා. ඉතින් ෆොටෝෂොප් වගේම තමයි මේක ඕල්ඩ් එකත් එක්ක ඔබාගෙන ඔයා ඩ්‍රැග් කරොත් මේකේ ඩුප්ලිකේට් එකක් හැදෙනවා. ඒ වගේම control Z බලන්න පුළුවන්. control C control V බුහමත් ඔයාලා ඩුප්ලිකේට් එකක් ගන්න පුළුවන්. ඉතින් අර Photoshop එකේ තියෙන keys ටික common keys ටික වැඩ කරනවා මේකට. ඔයගොල්ලෝ try කරලා බලන්න ඒවත්. ඔයගොල්ලොන්ට Canva website එකේ තිබ්බ ගොඩක් දේවල් මේකේ බලා ගන්න පුළුවන්. හැබැයි මම හිතන්නේ Canva website එක තරම් මේක advance වෙලා නැහැ තාම update වෙන ගමන්. වැදගත්ම දේවල් ටික තමයි අර generative fill වලට එහෙම access තියෙන එක. ඉතින් ඒක ගොඩක් හොඳයි. ඉතින් ඔයගොල්ලොන්ට හදාගන්න ඉවර වුණාට පස්සේ කෙලින්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේව හදාගෙන ඉවරනාට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙතන layers layer panel එක තියෙනවා. ඔයගොල්ලන්ට layers ටික Photoshop වල වගේ මෙහෙම දිගටම බලා ගන්න පුළුවන්. මේ කැමති එක layer එකක් select කරලා ඔයගොල්ලන්ට edit කරගන්න පුළුවන්. මේ පැත්තෙන් එනවා edit tab එක. text ගැන කතා කරොත් font වෙනස් කරගන්න, sizes වෙනස් කරගන්න. ඉතින් මේව ඔයගොල්ලන්ට බලලා කරගන්න පුළුවන්. ඒගොල්ලෝ දීලා recommend කරන font වගේකුත් මෙතන දීලා තියෙනවා. ඉතින් ඒවා try කරලා බලන්න. ඉතින් මේක free තියෙන්නේ. ඔයගොල්ලන්ට thumbnail එහෙම create කරගන්න වද විදින්න ඕනේ නැහැ. ඒ වගේම මේකේ mobile version එකකුත් ඇවිල්ලා තියෙනවා. මම ඒ ගැනත් මේ වීඩියෝ එක කරලා ඉවරලා මම කරන්න බලාපොරොත්තු වෙනවා. මොබයිල් එකෙන් කොහොමද මේ දේවල් කරගන්නේ කියලා. ගොඩක් අයට වෙබ්සයිට් වලට යන්න PC එකක් පාවිච්චි කරන්න වෙලාවක් නැහැ. ඉතින් මොබයිල් එකෙන් ටග් ගාලා ක්‍රියේට් කරගන්න පුළුවන් ඔයගොල්ලෝගේ thumbnails එහෙම. ඉතින් ඊළඟට වැදගත්ම දේ තමයි ඩවුන්ලෝඩ් කරන එක. මේක ඩවුන්ලෝඩ් කරන්න ගියාම අපි pages කිහිපයක් අපි පාවිච්චි කරලා තියෙනවා නම් ඒ pages ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන pages දෙකක් කියලා පෙන්නන්නේ. මම යාර ඉස්සෙල්ලා select කරපු page එකක් තියෙනවා මෙතන. ඉතින් ඒක වැඩක් නැහැ. මම මෙතන select වෙලා තියෙන page එක download කරගන්න යන්න. මෙතන තියෙන format එක select කරගන්න. format තුනයි අපිට දීලා තියෙන්නේ. මේකේ site එකෙන් PNG size එක අපිට ඒගොල්ලෝ කියලා තියෙනවා best for images කියලා. ඉතින් ඊට පස්සේ තියෙනවා අපිට JPG best for small file size කියලා තියෙනවා. ඉතින් මේක තමයි YouTube thumbnails දාද්දී ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕනි. PDF කියලා තියෙනවා. අපිට documents විදිහට මේක save කරගන්නත් පුළුවන්. මම මෙතන best for small size කියන එක දෙන්නම්. ඊට පස්සේ අපිට තියෙන download කරගන්න. මෙන්න මේ විදිහට download වෙනවා. අපි බලමු අපිට දෙන්න තියෙන තැනක්. දීලා ඉවරලා මේක open කරගන්න තමයි තියෙන්නේ. ලොකු අවුලක් නැහැ. YouTube එකට දාගන්න ඇති size එක. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. මේක මම මේ තියෙන generative fill ගැන වෙනම වීඩියෝ එකක් කරන්න. මොකද මේ generative fill පාවිච්චි කරන්න පුළුවන් පොඩි ප්‍රමාණයක් විතරයි මේක. මම හිතන්නේ ඉස්සරහට update වෙයි මේවා. Adobe Express ඔයගොල්ලෝ use කරන්න පටන් ගන්න පොඩි වැඩවලට මේක ඉස්සරහට තව ටිකක් advance විදිහට update වෙයි. මම මේවා update වෙනකොට videos ඔයගොල්ලන්ට ගේන්නම්. ඉස්සරහට මම මේ Adobe ලගේ softwares ගැන තමයි ගොඩක්ම videos කරන්නේ. ඒ වගේම තමයි editing, animation සහ manipulation වලට අදාළ videos තමයි මම ගොඩක් කරන්නේ. ඔයාලට කැමති නම් subscribe කරලා එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.